සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද අපි සවුත් ඉන්දියන් ස්ටයිල් එකට ඕට්ස් හදන්න තමයි හදන්නේ. උපමා කියලා කිව්වොත් ඔයගොල්ලන් දන්නව ඇති. ඉඩ්ලි රසට සමානව ඕට්ස් හදන්න තමයි අපි අද යන්නේ. වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම අපිට ඕනේ වෙන්නේ ඕට්ස්. ඕට්ස් ගොඩක් ගන්න එපා. මොකද මේක තැම්බෙනකොට ගොඩක් වෙනවා. ඒකෙන්ද ඕට්ස් ඇති ප්‍රමාණයට විතරක් ගන්න. ඊළඟට අපිට ඕනේ වෙන්නේ මේ වගේ හීනියට ග්‍රේට් කරගත්තු කැරට්. මෙතන තියෙනවා බෙල් පෙපර් කොටු කපාගත්තු බෙල් පෙපර්. ඔයගලන්ට බෙල් පෙපර් නැත්නම් මලු මිරිස් ගන්න. ඇට අයින් කරලා මේ වගේ කොටු කපා ගන්න. ලූණු, අමු මිරිස්, අබ, සුදු ලූණු, ඒ වගේම දෙහි කෑල්ලක් ඕනි වෙනවා. ඊළඟට අපිට ඕනි වෙන්නේ ස්පයිසස් වලින් මිරිස් කුඩු, කහ කුඩු, තුන පහ, ගම් මිරිස්, ලුණු, රසායනික ලුණු, ඒ වගේම සීනි ඕනි වෙනවා. මොකද උපමා එකට පොඩි පැණි රසක් තියෙන්න ඕනි. ඒ වගේම කුරුඳු කෑල්ලක් ඕනි. ගොඩාක් කුරුඳු දාන්නේ නැහැ. කුරුඳු ගොඩක් උෂ්ණයි. ඒක නිසා පොඩි ප්‍රමාණයක කුරුඳු කෑල්ලක් ඕනේ. ඊළඟට මේක ෆ්‍රයි කරගන්න ඕනේ නිසා තෙල් අරගෙන තියනවා මම අරගෙන තියෙන්නේ sunflower oil. ඔයගලන්ට පුළුවන් ඔයගලන් පාවිච්චි කරන olive oil, පොල් තෙල් ඒ වගේ ඕන දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. වතුර කෝප්පයක් අපිට ඕනි වෙනවා. මම ගත්තු ඕට්ස් ප්‍රමාණයට වතුර කෝප්ප දෙකක් මට ඕනි. ඔයගොල්ලෝ ගන්න ඕට්ස් ප්‍රමාණයත් එක්ක වතුර එකතු කරගන්න ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. ලුණු ටික එහෙම ෆ්‍රයි කරගන්න ඕන නිසා තෙල් දාගන්න ඕන. තෙල් ටික රත් වෙලා තියෙන්නේ. දැන් මම මේ වෙලාවට එළම දාගන්නවා. ඒක අපි සුදු ලුණු ටික දාගන්නවා. සුදු ලුණු ටිකක් රන්වන් පාට වෙනකන් මේක හොඳට ෆ්‍රයි කරගෙන දැන් හොඳට සුවඳ එනවා මේ වෙලාවට. මෙන්න ඒ වෙලාවට තමයි අපි රතු ලුණු දාගන්නේ. රතු ලුණු ටිකක් තැම්බීගෙන වගේ එනකොට අපි ඊටු ටික දාගන්නවා. ලුණු ටික ලාවට තැම්බිලා වගේ ඉවරයි. ඒක නිසා දැන් අපි කැරට්, බෙල් පෙපර්, අමු මිරිස් ඒ ටික දාගන්නවා. විශේෂයෙන්ම කියන්න ඕනේ ඔයගොල්ලන් තක්කාලි රසට කැමති නම් මේකට තක්කාලි දාගන්න පුළුවන්. මේකට අනිවාර්යයෙන්ම කරපිංච දාන්න ඕනේ. මේ වෙලාවේ මල් ළඟ කරපිංච නැහැ. ඔයගොල්ලන් මේක හදනකොට කරපිංච අනිවාර්යෙන් දාගන්න. දැන් මේකේ අන්තම් තැම්බීගෙන වගේ එන්නේ. මේ වෙලාවට අපි මිරිස් කුඩු මෙන්න මේ තරම් චුට්ටයි දාන්නේ. ගොඩක් දාන්නේ නැහැ. තුන පහ, ගම් මිරිස්, කහ, ලුණු. ඒ වගේම මේ කුරුඳු කෑලි දෙකක් මම දානවා. සීනි දාන්නේ නැහැ. සීනි දාන්නේ අන්තිමට. දෙහි දාන්නේ අන්තිමට. හොඳට. එතකොට අපි ඕට්ස් ටික දාගන්නවා. දැන් අපි මේ ටික හොඳට මික්ස් කරගෙන දැන් මේ ලුණු වලට එහෙම අල්ලලා තියෙන තෙල් ටික ඕට්ස් වල තැවරෙනකම් මේක හොඳට මික්ස් කරගන්නවා. මම වතුර එක දාගන්නවා මේකට. දැන් අපි මුලින්ම එක වතුර කෝප්පයක් දාගත්තා. ඒකෙන් අපි මේක හොඳට තඹගෙන ඉවරුණාම අපි ගින්දර චුට්ටක් වැඩි කර ගන්නවා දැන් මේ වෙලාවට. වතුර දාලා තියෙන නිසා මේක අර ඉක්මනට තික් වෙනවා. ඒක පරිස්සමෙන් ඒක නිසා අර ගින්දර මධ්‍යම ප්‍රමාණය තියාගෙන හදන්න ඕනේ. මේක හොඳටම උකු වේගෙන එනවා ඉක්මනටම. ඒක නිසා අපි අනිත් වතුර කෝප්පෙත් දාගන්නවා. දැන් මේක මේ විදිහට තැම්බෙන්න අරිනවා.
දැන් ඔයගොල්ලන්ට පුළුවන් තෙලට දාන කරපිංචා වලට අමතරව මෙන්න මේ වෙලාවටත් ඔයගොල්ලන්ට පුළුවන් කරපිංචා ටිකක් වතුරෙන් තැම්බෙන්න දෙන්න. එතකොටත් කරපිංචා රස හොඳට මේකට අල්ලනවා. ඔන්න දැන් මේක තික් වේගන යනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක දැන් මේ සවුත් ඉන්දියන් ස්ටයිල් එකක්. මේ ස්ටයිල් එකට එක එක දේවල් මේ උපමා කියන තීම් එක අනුව හදනවා. අපි අද උපමා කියන තීම් එකෙන් ඕට්ස් තමයි මේ හදන්නේ. ඉතින් මේක අර ඉඩ්ලි වලට සමාන රසක් තමයි එන්නේ. ඉඩ්ලි රසම වගේ තමයි එන්නේ. ගොඩක් රසයි මේක. ඔයගොල්ලන්ට කාලා බලන්න පුළුවන් හදලා. දැන් අපි ලිප ඕෆ් කරා. දැන් මේ වෙලාවට තමයි අපි සීනි දාගන්නේ. දැන් අපිට තියෙන්නේ මේක ලස්සනට පිළිගන්නන්න. මේක රස්නේ පිටම තමයි කන්න ඕනි. නිමුනම අර ටිකක් තික් වෙනවා අර හයි වෙනවා වගේ. දැන් මෙන්න මේ වෙලාවට තමයි අපි දෙහි දාගන්න ඕනි. මෙන්න මේ වගේ උඩින් ඔයගලන්ට දෙහි එකතු කරගන්න පුළුවන්. මේකට දෙහි අනිවාර්යයෙන්ම එකතු වෙන්න ඕනි. එතකොට තමයි මේකේ හරිම රස එන්නේ. මෙන්න මේ විදිහට ඔයගලන්ට පිළිගන්නවන්න පුළුවන්. කාට හරි මේක පිළිගන්නවනකොට දෙහි දාන්න එපා. මේ වගේ දෙහි කෑල්ලක් තියලා තියන්න රස අවශ්‍ය කෙනෙක් ඒක මේ එකතු කරගනි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ රස ඕට්ස් එක හදලා ඉවර වුණේ. එහෙනම් මේ වගේ අලුත් දෙයකින් අපි ආයෙත් එකතු වෙමු. සුබ දවසක්. මේ දේවල් ඔයගලන්ට වැදගත් කියලා හිතෙනවා නම් අපේ channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න.